විශ්වාස කරනවා නම් විශ්වාස කරන්න නැත්තම් හෙළුවෙන් ඉන්න. ඉපදෙච්චි මම ග්‍රෑම් 200යි. දැන් මම කිලෝ 80යි. ඊට පස්සේ පන්සලේ හාමුදුරුවෝ ඇහුවා මට පෙරහැරේ අලිය වෙන්න පුළුවන්ද කියලා. මාස 6න් මම කිලෝ 2000ක් වැඩි කරගත්තා. ඉතින් මම විශ්වාස කරන්නේ නෑ මිනිස්සුන්ට මහත් වෙන්න බෑ කියලා මම විශ්වාස කරන්නේ නෑ. තව කියප එක නම් සම්පූර්ණයෙන්ම වැරදි. රටකජු කනකොට පොතු අයින් කරලා කන්න කියන එක රටකජු කනකොට පොතුත් එක්ක කන්න ඕනේ. ඒක එතකොට තමයි මහත් වෙන්නේ. ඕන සයිස් එකේ රටකොජු කමක් නෑ. එහෙම බෑ. අර අයියා උදේට කටට දාන ජාති ඒවා බෑ. අපේ ගෙදර අයියා කඩන් එන රටකජු මෙන්න මේ වගේ බොක්ස් හැඩේ රටකජු තමයි. නෑ ගෑණි, ඉතින් රටකජු කනකොට පොත්තේ තමයි ආතල් එක තියෙන්නේ. මේ පොත නැතුව කාත් වැඩක් නෑ. රටකජු 500ක් කන්න, ඊට පස්සේ අරක්කු කාලක් ගහන්න, රෑට කන්න. අම්මට උඩු අපේ ගෙදර රෑ වෙන්නේ නෑනේ. ඒක තමයි රෑට කෑවම මොකද්ද වෙන්නේ? ඒකේ සයන්ස් එක තමයි පිරුණු කලේ ගොම පාටයි වගේ රෑට කාපු බඩ රෑ බඩ රා බඩ බවට පත් වෙනවා. එතකොට තමයි අලියෙක් වගේ මහත් වෙන්න පුළුවන්..